තව ලස්සන ඇඳුම් ගොඩක් අරගෙන ගොඩක් ඇඳුම් වර්ග තියෙන්නේ අද ඉම්පෝටඩ්. ගොඩක් නෙමෙයි, ඔක්කොම වගේ ඉම්පෝටඩ් ඇඳුම් ටිකක් තමයි තියෙන්නේ. ඉතින් මං ඇඳලා ඉන්න ගවුම් පේනවා ඇති. මේ ගවුමෙත් කලර්ස් ගොඩක් තියෙනවා. අපි ඒකත් බලමු. ඒ ගමන්ම තමයි මේක ටිකක් පියෝර් කොටන් නෙමෙයි. මෙන්න මේක පියෝර් කොටන් මැටීරියල් එක. එතකොට මේ ගවුම ඊට පස්සේ අපි ගෙනල්ලා තියෙනවා ඩෙනිම් ප්‍රින්ටඩ් එකක්. මේකත් හරි ක්වොලිටි ඩෙනිම් ප්‍රින්ටඩ් එකක්. මේක ඊට පස්සේ මේ වගේ ෆුල් කිට් එකක් ගෙනත් තියෙනවා ඔන්න විශේෂයෙන්ම ඉල්ලපු අයට ඩෙනිම් ෆුල් කිට්. බලන්න හරිම ට්‍රෙන්ඩි යුනික් ඇඳුමක්. මේකේ මේ බ්ලවුස් එකත් එක්ක මේ වගේ පෑන්ට් එකක් තියෙනවා. මේකේ කලර්ස් දෙකක් තියෙනවා, ලයිට් ඩාර්ක්. ඊට පස්සේ අපි තව ගෙනල්ලා තියෙනවා මෙන්න මේකේ කලර් සෙට් එකක්ම. ඒකත් එක්ක ඔන්න තවත් ගවුමක් තියෙනවා. ඔයාලා හරිම කැමති ඉම්පෝටඩ් ගවුමක්. මෙන්න මේකත් ආපහු ඇවිල්ලා තියෙනවා. ඉතින් අලුත් ඒවත් එක්ක රීස්ටොක් වුණ ඒවයි ඔක්කොම තියෙනවා අද දවසේ මේ වීඩියෝ එක ඇතුළතදී. ඔයාලට ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඔයා කරන්න ඕන නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක එවන්න අපේ WhatsApp number එකට. මම දැන් පළවෙනියෙන්ම මේ ගවුම පොඩ්ඩක් මැනලා පෙන්නනවා. ඊට පස්සේ මම හිතුවා මේවා පොඩ්ඩක් ඔයාලට ඇඳලම පෙන්නන්න. එතකොට ෆිට් ඔන් එකත් බලලම නේ ගන්නෙ නේ. හරි. මං ඇඳන් ඉන්න ගවුම ඉස්සෙල්ලා බලලා ඉන්න ඕනේ. ඒකේ ෆිට් ඔන් එක මේ වගේ කොලර් එකක් තියෙනවා. බලන්න අත මේ විදිහට තියෙන්නේ. ගොඩක් අය කැමති විදිහක් තමයි මේ විදිහට රිලැක්ස් ගවුම් අඳින්න. මේකේ දෙපැත්තම පොකට්ස් තියෙනවා. පොකට්ස් දෙකක් තියෙනවා. මැටීරියල් එක පොලි කොටන් මැටීරියල් එකක් තියෙන්නේ. 3950ක් වගේ මිලකට තමයි අද දවසේ මේ ගවුම ගෙනල්ලා තියෙන්නේ. ඉම්පෝටඩ් ක්වොලිටි. එතකොට මැලේසියාව, බැංකොක්, වියට්නාම් සහ චයිනා කියන රටවල් වලින් තමයි මේ ඇඳුම් ටික අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ. හරි. මේ කියන්නේ ඔෆ් ෂෝල්ඩර් ඔයාලට පේන ඇති මේ වගේ බැගි ස්ලීව් එකක් තියෙන්නේ. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නෑ. අපි බලමු පපුව කාටද අඳින්න පුළුවන් සයිස්, බස්ට් සයිස් එක කොයි වගේ සිට ප්‍රමාණයකට අඳින්න පුළුවන්ද කියලා. මේකේ 24ක් තියෙනවා. 24ක් කියන්නේ සාමාන්‍යයෙන් 36 අය මේක අඳිනවා කිසි ප්‍රශ්නයක් නෑ. බෙල්ට් එක දාලා අඳිනවා. ටිකක් අර මේ හැරි වැඩි නිසා. එතකොට අපි වගේ 38 වගේ අයට කිසිම ගැටලුවක් නැතුව 38, 40, 42 සහ මේක පුළුවන් 44 වෙනකම්ම අඳින්න. පපුව 44 දක්වා පුළුවන්. එතකොට 38 සිට දැන් ඕක ගොඩක් වෙලාවට අපිට වීඩියෝ එකේ දාන්නත් වෙලා තියෙනවා සයිස් එක. දැන් සමහර අය මම දැන් 38 සිට 44 දක්වා කියද්දි 40 අයට බැයිද 42 අයට බැයිද කියලා කමෙන්ට්ස් දාලා අපි දැකලා තියෙනවා. ඉතින් ඒ නිසා අර මම කියද්දි ඒක පොඩ්ඩක් තේරුම් ගන්න සිට සහ දක්වා කියනකොට අර අතරමැද තියෙන හැම සයිස් එකම කවර් වෙනවා. ඒ කියන්නේ මේක 38 39, 40 41, 42 43, 44. ඔන්න ඔය කියන සයිස් ඔක්කොටම අඳින්න පුළුවන්. උස 47ක් තියෙනවා පොකට් එකක් එක්ක, පොකට් දෙකක් එක්ක. බලන්නකො ලස්සන ඩිසයින් එකේ නේ. ගොඩක් අය මේ වගේ ගවුම් අඳින්න හරි කැමතියි. මොකද ගමන් බිමන් යනකොට ඕනෑම උත්සව අවස්ථාවකට වුණත් අඳින්න පුළුවන්. ඒක තමන්ගේ අවස්ථාව අනුව. හරි. ඔන්න 3950 ෆ්‍රොක්ස් ටික තමයි මම මේ පෙන්නගෙන යන්නේ. මේ විදිහට. ඊට පස්සේ මේකේ තියෙනවා මේ කලර් එක හරිම ලස්සන අන්කොමන් යුනික් කලර්ස් ටිකක් තමයි තියෙන්නේ. බලන්න මේ ග්‍රීන් කලර් එකත් එක්ක බ්‍රවුන් ආවහම මාරම ක්ලාසි ලුක් එකක් තියෙනවා. මේ හැම එකටම පොඩි බ්‍රවුන් ටච් එකක් තියෙනවා නේ. හොඳ ක්ලාසි ලුක් එකක් තියෙනවා. මේකේ තව ඩිසයින් වර්ග තියෙනවා. ඔයාලා අපේ ෂෝරූම් එකට ආවොත් මහරගම හයි ලෙවල් රෝඩ් එකේ කීල්ස් එකේ ඉදිරිපිට ෂෝරූම් එක එන්න ෂෝරූම් එකට ආවොත් ඔයාලට මේ රටවල් ගණනාවෙන්ම මැලේසියාව, වියට්නාමය, බැංකොක්, චීනය, ඉන්දියාව සහ ශ්‍රී ලංකාව කියන රටවල් වලින් ඔයාලට දවස් දෙකෙන් දෙකට අලුත් අයිටම් මේ විදිහට ලොකු ස්ටොක් එකක් දානවා. ඉතින් හැමදාම අලුත් අයිටම් අඳින්න කැමති නම්, අලුත් ගවුමක් අඳින්න කැමති නම්, අලුත් සායක්, අලුත් බ්ලවුස් එකක් අඳින්න කැමති නම් එන්න සම්මානි වෙතට සියලුම දේවල් මං ඔබට කියන්නේ. ඔබ ඇවිල්ලා බලන්න. මොකද මං දන්නවා ඔබත් ඒකට එකඟ වෙනවා කියලා. බලන්න මේ වගේ කලර් කොම්බිනේෂන්ස් නේ. හරිම ලස්සන ගවුම්. මේ බලන්නකො මේකේ කලර් එකත්. ඉතින් ඔයාලා ආවොත් බලලා ගන්න පුළුවන් ඕන. ඔන්ලයින් ඔස්සේ ඕන නම් මොකද කරන්න ඕන? මේ ඕනෑම අයිටම් එකක් අද දවසේදීත් කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. එතකොට අද අයිටම් ගොඩක් මං පෙන්නනවා. ඒ අයිටම් ඔක්කොගෙන්ම ඔයාලට කැමති අයිටම් වල ස්ක්‍රීන්ෂොට්ස් එවන්න අපේ WhatsApp number එකට නම, ලිපිනය, දුරකථන අංක දෙකක් එක්ක රුපියල් 12000ක් දක්වා කෑෂ් ඔන් ඩෙලිවරි ඔන්ලයින් ඔස්සේ ගන්න පුළුවන්. මම ටයිම් එකක් තිබ්බොත් අන්තිමට මේ කලර්ස් ඔක්කොම පොඩ්ඩක් ෆිට් ඔන් කරලා පෙන්නන්න වෙලාව තිබුණොත්. හරි. ඔන්න ඒ ගවුම් වලින් පස්සේ මම යනවා දැන් මේ ගවුමට. අද ගොඩක් බ්ලූ ටච් එකක් තියෙන නේ. හරි. මේ ගවුමට යන්න මේකේ නම් අපි ෆොටෝසුත් දාලා තියෙනවා Facebook page එකේ. හැබැයි මට හිතෙනවා අද දවසෙත් මම පොඩ්ඩක් ෆිට් ඔන් එක පෙන්නන්න. ඉක්මනට මම මේක ඇඳගෙන එන්නම්. හරි. ඔන්න මං ඒ ගවුමත් ඇඳගෙන ආවා. මේකෙත් පොකට්ස් දෙකක් තියෙනවා. මේකේ තියෙන වෙනස තමයි මේ මැටීරියල් එක පියෝර් කොටන් මැටීරියල් එකක්. හැම වෙලේම මං ඔයාලට කියන්නේ සුපර් වොයිල් වගේ බතික් වල සුපර් වොයිල් වගේ හරිම සොෆ්ට් ක්වොලිටි ඒ මැටීරියල් එකක්. ඉම්පෝටඩ් ෆ්‍රොක් එකක් මේකත්. මේකෙත් නිරන්තරයෙන් නොයෙකුත් ඩිසයින් වර්ග අපි ගේනවා. මං හිතන්නේ. සාමාන්‍ය ඒන්ජල්ස්ලා ගාව මේ ගවුම එක එක වර්ග තියෙනවා නේ. ඔන්න අදත් තව ඩිසයින් එකක්. ඒක නිකන් පැච් වර්ක් ගතියට පේනවලු පේනවද? හරිම නිකන් වින්ටේජ් ඕල්ඩ් ඉංග්ලිෂ් ගතියක් තියෙනවා නේද ගවුමේ? ආ ඒ ලුක් එකත් එක්ක මේක ප්‍රින්ට් එකක් තමයි ගිහින් දෙන්නේ. පැච් වර්ක් එකක් නෙමෙයි, ප්‍රින්ට් එකක්. හැබැයි හරිම ලස්සනයි. පැච් වර්ක් ඩිසයින් එකක් වගේ තමයි පේන්නේ. ආ හරි, අපි බලමු. ෂෝල්ඩර් 17යි, ෂෝල්ඩර් 17යි. දැන් මේකේ ඩිසයින් එක වෙනස්. ආ බලන්න මේ වගේ බෝට් නෙක් එකක් දාලා. හරි ලස්සනට දැන් අපි ටිකක් පපුව මෙහෙම උරහිස් පළල් අයට එහෙම හරි ලස්සනයි මේ වගේ ෆිට් ඔන් එකක් එනකොට. හරි, අපි ෂෝල්ඩර් කීයක්ද කිව්වේ? බලමු ආයෙ පොඩ්ඩක්. ෂෝල්ඩර් 17යි, ෂෝල්ඩර් 17යි. පපුව මේක පුළුවන් ඔයාලට අඳින්න. පපුව තියෙනවා 23ක් වෙන්න. මේකත් අපිට 44ක් වෙනකන් අඳින්න පුළුවන්. 38 සිට 38, 39, 40, 41, 42, 43, 44. මේ කියන්නේ හැම සයිස් එකටම අඳින්න පුළුවන් වුණා. ඒ අතර තියෙන අනිත් සයිස් වලටත් අඳින්න පුළුවන්. කොහොම වුණත් පපුව 38 සිට 44 දක්වා අතර තියෙන හැම ගණනකටම අඳින්න පුළුවන් පපුවේ සයිස් එක. උස 40ක් මේකේ තියෙන්නේ. මේකේ උස 40ක් තියෙන්නේ පියෝර් කොටන් මැටීරියල් එකක්. හරි. එහෙනම් මේ ඕනෑම අයිටම් එකක් රුපියල් 12000ක් දක්වා කෑෂ් ඔන් ඩෙලිවරි තියෙන නිසා ඔබතුමිය මොකද කරන්න ඕන? ගන්න ස්ක්‍රීන්ෂොට්ස් අවශ්‍ය අවශ්‍ය අයිටම් වල ස්ක්‍රීන්ෂොට්ස් අරගෙන නම, ලිපිනය, දුරකථන අංක දෙකක් එක්ක මේ පහළින් පේන WhatsApp දුරකථන අංකයට දාන්න. මොකද අපේ අවුරුදු ගාණක් පාවිච්චි කරපු අපේ WhatsApp number එක බෑන් වෙලා තියෙනවා. ඒ නිසා 450 450ට දාන්න එපා. ගොඩක් අය ඒකට දාලා අපෙන් උත්තර එනකම් බලන් ඉන්නවා. නෑ, අපිට ඒකේ WhatsApp පේන්නේ නෑ. ඒ නිසා මේ අලුතෙන් දීලා තියෙන WhatsApp අංකය තිරේ දිස්සනවා හැම වෙලේම අපේ WhatsApp අංකය දැන් අලුත් එක. ඒ නිසා ඒ නම්බර් එකට දාන්න. එහෙම නැත්නම් එන්න මහරගම හයිලවල් රෝඩ් එකේ කීල්ස් එක ඉදිරිපිට අපේ ෂෝරූම් එක ඇවිල්ලා බලලා ගන්නත් පුළුවන්. මේකත් පෙන්වන්න ඕන. මේ ගවුමත් පෙන්වන්න ඕන. හැබැයි මට හිතුණා ඊට කලින් මේකෙත් එකක් ඇඳගෙන එන්නම් මම. හරිම රිලැක්ස් එකේ ස්ටයිලිෂ් විදිහට අඳින්න පුළුවන් මොන ගවුම් සෙට් එකක්ම තියෙනවා එක එක විදිය. ආ දැන් මැටීරියලුත් වර්ග තුනක්, ඒ වගේම තමයි ඔයාලට පේන ඇති ඩිසයිනුත් වර්ග තුනක්. ඒ අතර තවත් තියෙන වර්ගයක් මං ඒකත් ඇඳලා පෙන්නන්නම්. ඉතින් ගවුම් වර්ග ගොඩක් තියෙනවා, ඔක්කොම ඉම්පෝටඩ් ඒවා. අපි පිටරටින් ගෙන්නපුවා. දැන් මේකේ කලර් එක තියෙන්නේ මේ විදිහට හයි නෙක් එන්න අපිට අවශ්‍ය නම් මෙහෙම දාන්නත් පුළුවන්. නැත්තම් මේ විදිහට තියන් ඉන්නත් පුළුවන්. ආ හරි. ඊට පස්සේ ඒකේ අත බලන්නකෝ. මේ වගේ බෑන්ඩ් එකක් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේකත් මේ විදිහට දිගට දාන්නත් පුළුවන්. මෙන්න මේ වගේ ෆිට් ඔන් එකක් ගන්නත් පුළුවන්. මං ඉතින් කොයි වෙලාවෙත් ටිකක් ඒක උස්සනවා. මොකද අර ටිකක් මහතයි මිටි වගේ වෙනකොට මං හිතනවා චුට්ටක් අත් දිගට එනවට වඩා මේ වගේ ගානට එනවා නම් හොඳයි. ඔබ කෙට්ටු කෙනෙක් නම් මේක හරි ලස්සනයි. ටොප් එකක් විදිහටත් අඳින්න පුළුවන්. එහෙනම් මං ඒකේ තියෙන ඩිසයින් තුන පෙන්නන්නම්. මේකෙත් අලුතෙන් ඇවිල්ලා තියෙනවා ස්ටොක්. මිල ගානේ පොඩ්ඩක් වෙනසක් තියෙනවා. ඒ නිසා ඔන්න ඔබට තවත් වාසියක් තියෙනවා. ගන්න පුළුවන්. මේකත් ඉම්පෝටඩ් ක්වොලිටි එකක්. අපි ගෙනනවා මැලේසියාවෙන්, වියට්නාමයෙන්, බැංකොක් වලින් සහ චීනෙන් ගෙනන අයිටම් වර්ග තමයි මෙතන තියෙන්නේ. 18 හමාරයි, ෂෝල්ඩර් 18 හමාරයි. මේක ටිකක් කොටන් සිල්ක් මික්ස් වෙච්ච මැටීරියල් එකක්. හරි. මේකෙත් පපුව 24 තියෙනවා. ඒ කියන්නේ 44 දක්වා අඳින්න පුළුවන්. අපේ මුස්ලිම් ලේඩීස්ලාට හරි ලස්සනයි මේක ටොප් එකක් විදිහට පාවිච්චි කරන්න. ඔයාලගේ පෑඩ් එකට මේක ඇඳලා ෂෝල් එකක් දාන්න හරිම ලස්සන කිට් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ටිකක් කොටට ගවුම් අඳින්න කැමති අයට එච්චරමත් කොට නෑ පේනවනේ ඔයාලට නේ. සාමාන්‍යයෙන් 40කට එහා තියෙනවා කියන්නේ ඉතින් දිගයි කියන්නේ 41ක්. කියන්නේ දනිස්සෙන් හොඳට පහළට තියෙනවා. මේ විදිහට තමයි තියෙන්නේ. අනික ඒක ඔයාලට පේනවා ඉතින් අමුතු කර්වි ගතියක් තියෙනවා, පොඩි ෆෑට් ගතියක්. ඒක ඇවිල්ලා තියෙන හරි කර්වි ගතියක්. එතකොට හරිම ලස්සන ෆිට් ඔන් එකක් එනවා. හරි කැමති මේ වගේ කියුට් ඇඳුම් අඳින්න අපේ ඒන්ජල්ස්ලා. හරි. ඔන්න තියෙනවා මේකේ ඩිසයින් තුනයි දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන මේ පාර. මේක ඔයාලට මතක ඇති ගිය පාර ගොඩක් ආවා. හරි. නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක මේ අපේ ස්ක්‍රීන් එකේ පේන WhatsApp අංකෙට දාන්නයි ඕන. ඕනෑම විදිහකට ගන්න පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි රුපියල් 12000ක් දක්වා තියෙනවනේ. මොකද ඒක අපි එහෙම කරලා තියෙන්නේ ඔයාලට මේවල බර ප්‍රමාණයට, මොකද කිලෝ එකට සාමාන්‍යයෙන් මේ වගේ ඒවා ගත්තොත් තුනක් හතරක් පුළුවන්. ඉතින් මෙතන තියෙන ඇඳුම් ගොඩාක් බොහොම බර අඩුයි. එතකොට ඔයාලට කිලෝ එකකට එන ගාන අපි හිතමු රුපියල් 500 වැඩිම තියෙන්නේ, අඩුම තියෙන්නේ රුපියල් 350. ඔය අතර දිස්ත්‍රික්ක වලට ගෙන්න ගන්නකොට හරි වාසිය අයිටම් දෙක තුනකට බෙදනකොට ඒ ගාන පොඩි ගානක් තමයි ඔයාලට ඇවිල්ලා තියෙන්නේ ඩෙලිවරි චාර්ජ් විදිහට. ඒ නිසා හරි වාසි ඔබට ඒකයි. බලන්නකෝ මේ විදිහට අත දිග තියෙනවා. මං පොඩ්ඩක් අතේ දිගත් කියන්නම් නේද? මං හිතනවා ඒකත් වටිනවා කියලා මං අතේ දිගත් කියන්නම්. නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක මේ පේන WhatsApp අංකෙට එවන්න, නැත්නම් එන්න ෂෝරූම් එකට මහරගම හයිලවල් රෝඩ් එකේ. හීල්ස් එක ඉදිරි පිට තියෙන්නේ 23ක් අත දිග තියෙනවා. අත දිග 23ක් තියෙනවා. මේ වගේ හරිම යුනික් ට්‍රෙන්ඩි අන්කොමන් ඩිසයින් තමයි සම්මානි එක නිරන්තරයෙන්ම අරන් එන්නේ. බලන්න මේ ෆ්ලෝරල් ඩිසයින් එකෙත් ලස්සනනේ. හරිම ලස්සනයි. ෆ්ලෝරල් කැමති නැති අයට මේ වගේ ඩිසයින් එකක් තියෙනවා. තව මේ වගේ ෆ්ලෝරල් එකේ ඩාර්ක් කලර් එකකුත් තියෙනවා. හරි, මේ බලන්නකෝ දැන් මෙන්න මේකට එහෙම මේ බ්‍රවුන් කලර් පෑන්ට් එකක් ඇඳලා ෂෝල් එකක් දැම්ම නම් ඔයාට පොඩි ෆන්ක්ෂන් එකකට උනත් පුළුවන්. මේ වගේ හරිම ලස්සන ඩිසයින් වර්ග තමයි තියෙන්නේ. ඔන්න අපි ඒකෙත් ඩිසයින් තුනම බැලුවා. දැන් මට තියෙනවා මේ ඩෙනිම් ෆ්‍රොක් එක සහ ඩෙනිම් ෆුල් කිට් එක අඳින්න. මට හිතෙනවා ඩෙනිම් ෆුල් කිට් එක ඉස්සෙල්ලා දැන් එන්නන්නේ. ෆ්‍රොක් එක අපි අන්තිමට බලමු. හරි. ඔන්න මම වෙනම වයිබ් එකක ඩෙනිම් කිට් එකක් ඇඳන් ඇවිල්ලා තිනවා අද බලන්න ඒක හරිම වෙනස්. මේ වගේ ඔයාලා දැකලා ඇති බ්‍රෑන්ඩඩ් ඇඳුම් ඩෙනිම් වර්ග. ඉතින් බලන්න මෙතන තියෙනවා බ්ලැක් සීක්වින් පැච් වර්ක් එකක්. ඒකත් එක්ක මෙතන යන Hello Kitty මේ බෝ එකත් එක්ක මේ සන්ග්ලාසස් දාලා තිනවා. ඒවා ඔක්කොම යන්නේ සීක්වෙන්සස් වලින්. ඊට පස්සේ ඒකෙම පෑන්ට් එක තියෙනවා මේ විදිහට. මෙතන තියෙන වගේ කොටසක් මේ කකුලට සහ මෙතෙන්ට Hello Kitty තියෙනවා. ඉතින් ඔක ඔයාලට ෆුල් කිට් එකක් විදිහට පුළුවන්. ගොඩාක් ට්‍රැවල් කරන අය ඔයාලා දැකලා ඇති. පිටරටවල යනකොට එහෙම හරි ආසයි මේ වගේ වඳින්න. මොකද මේක හරිම ට්‍රෙන්ඩි ෆුල් කිට් එකක්. ඉතින් තව යෝජනාවක් කරන්න මං කැමතියි. මේක ඔයාලට මේ විදිහට දෙක ඇඳලා ඊට පස්සේ ආයෙ වෙන වෙනමත් අඳින්න පුළුවන්. බලන්න දැන් මේ පෑන්ට් එක අමතක කරලා බලන්න මේකට white off white වගේ පෑන්ට් එකක් එහෙම ඇඳලා මං නිකන් දැනට උදාහරණයක් තියෙන එකක් ඔයාලට තියලා පෙන්නන්නම්කෝ. මෙන්න මේ වගේ උදාහරණයකට දැන් මේක ඉල්ලන්න එපා. අද දැන් මේක අපිට දෙන්න නැහැ. බලන්න මට හිතුණා මෙන්න මේ වගේ එකකට වුණත් හරි ලස්සනයි නේ. මේ වගේ කලර් එකක් එනකොට තව ටිකක් ඔෆ් වයිට් වුණා නම් හොඳයි. මේ විදිහට එහෙම අඳින්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒ වගේ බ්ලවුස් එකක් අඳින්න පුළුවන් සහ අපේ ගොඩක් අර ඩෙනිම් සුදු පෑන්ට් එක ගත්ත අයට හොඳයි මේක දෙකට කඩලත් අඳින්න පුළුවන් ෆුල් කිට් එකක් විදිහට. මොකද ඒ අවස්ථාවේ හැටියට තැනේ හැටියට අඳින්න කැමති අයට තමයි ගෙනල්ලා තියෙන ඇඳුම මේ ෆුල් කිට් එක අඳින්න කැමති අය එහෙම අඳින්න. නැත්තම් මේක හැබැයි මේක දැන් වෙන වෙනම ඉල්ලන්න එපා. ෆුල් කිට් එක තමයි තියෙන්නේ. හරි. අපි බලමු මේකේ කලර්ස් දෙකක් තියෙනවා. මම දැන් ඇඳලා ඉන්නේ ඩාර්ක් කලර් එක. පෑන්ට් එකත් එimhe හොඳ ඉඩකඩ තියෙනවා සහ පොකට්ස් දෙකක් දෙපැත්තෙන් තියෙනවා. හරි. අපි බලමු කොහොමද අඳින්න පුළුවන් කියලා. නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක ස්ක්‍රීන්ෂොට්ස් එවන්න. දැන් සමහර ඒවල මිල ගණන් සඳහන් වෙලා ඇති, සමහර ඒවල නැතිව ඇති. කොහොම වුණත් ඔබට ඔන්ලයින් ඔස්සේ අපේ WhatsApp අංකය ඔස්සේ දැනගන්න පුළුවන් මේ සියලුම දේ. බලලා රුපියල් 12000ක් දක්වා කෑෂ් ඔන් ඩෙලිවරි තියෙන නිසා හරිම නිදහසේ වුණා. අද අයිටම් ගොඩාක් තියෙනවා. හරිම ලස්සන අන්කොමන් ඩේන්ටි යුනික් අයිටම් තමයි. 21ක් තියෙනවා. ෂෝල්ඩර් 21යි. කරට දාලා තියෙන්නේ අර ටී-ෂර්ට් රිබ් මැටීරියල් එක එන විදිහට හරිම වෙනස් විදිහට තමයි තියෙන්නේ. මේ බලන්න මෙන්න මේ විදිහට. පස්සේ අතත් පොඩිවට තියෙන්නේ. අපි බලමු පපුව සයිස් එක කීයද කියලා. මේක පපුව තියෙනවා 23ක්. 23ක් තිබ්බට මේක 42ක් වගේ තමයි අඳින්න ඕන. බලන්න මම මෙන්න මේ බඩ හරියනොත් කියන්න. මොකද මේක අර යටට පොඩ්ඩක් තද වෙන විදිහට තියෙන්නේ. ඇඟට තද වෙන විදිහට. හරි 22ක්. එතනත් 23ක් වගේ තියෙනවා. මේක වට 23ක් තියෙනවා. එතකොට පපුව 36 කෙනෙකුට අඳින්නත් පුළුවන්. 38, 39, 40, 41, 42 වෙනකන් අඳින්න. ඊට වඩා වැඩි අය ෂෝරූම් එකට ඇවිල්ලා බලලා ඇඳලා බලලම ගන්න. උස 28ක් තියෙනවා. උස 28ක් තියෙනවා. හරිම ලස්සන, හරිම අන්කොමන් ඩෙනිම් පැච් බ්ලවුස් එකක් තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ මම පෑන්ට් එකත් මැනලා පෙන්නන්නම් මේ ඩාර්ක් කලර් එක. මේ බලන්නකෝ පෑන්ට් එක. මාරම ක්වොලිටියට තියෙනවා. ඇඟට හරි පහසුයි. මේ වගේ ස්ට්‍රෙච් වෙනවා. හොඳට ඉඩ කඩ තියෙනවා. ඔයාලට පේනවා ඇති වයිඩ් ලෙග් පෑන්ට් එකක්. ටිකක් අර සොෆ්ට් මැටීරියල් එකක්. ගොඩ හයිය නෑ මැටීරියල් එක සොෆ්ට්. ගොඩක් සොෆ්ට් කිව්වහමත් අර මම ගේනවනේ එක එක රටවල් වලින් එක එක වර්ග. ඉතින් මේක අර ඔයාලට මතකද මැලේසියන් එක ගෙනාවම මම බොහොම තුනි මැටීරියල් එකක්. ඒක නෙමෙයි. දැන් මේක රටවල් හතරක් ඒවනේ මෙතන තියෙන්නේ. හරි. මටත් කලවම් වෙලා දෙන්න තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් ඉන 28, 28 ඉඳලා ඉන 38 වෙනකන් අඳින්න පුළුවන්. 28 ඉඳලා 38 කිව්වහම 36 කෙනෙක් හිතනවද මට බෑ කියලා? නෑ. 28, 30, 32, 34, 36, 38 මේ කියන සයිස් ඔක්කොටම පුළුවන්. ඔය අතර තියෙන අර ඔත්තේ සංඛ්‍යා වලටත් පුළුවන්, ඉරට්ටේ සංඛ්‍යා වලටත් පුළුවන්. ගොල්ෆිය 15යි හරිම පහසුයි. මං ඇඳන් ඉන්නවනේ දැන් 40ක් උස තියෙනවා. 40ක් උස තියෙනවා. සෝ ඔයාලට පේනවා ඇති හොඳට කකුලට අර ගොල්ෆිය හරි ගානට තියෙනවා. ඒ නිසා මං චුට්ටක් උස් කරලා ඇඳලා තියෙන්නේ. තව උස කෙනෙකුට මේක පහත් කරලා අඳින්නත් පුළුවන්. උස 40ක් තියෙනවා. උස 40ක් තියෙනවා කියන්නේ හොඳ උසක්. තරුණ ගෑනු ළමයෙකුට වුණත් හොඳයි නේ. හරි. ඔන්න දැන් ඩාර්ක් කලර් එක මේ ෆුල් කිට් එක නම ලිපිනය දුරකථන අංක දෙකක් එක මේක වුණත් ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි ගෙන්න ගන්න පුළුවන්. දැන් මේකේ අයිටම් ඕනෑම ප්‍රමාණයක් රුපියල් 12000ක් දක්වා. ලිමිට් වෙන්න ගන්න පුළුවන්. ඊට වඩා වැඩියෙන් අවශ්‍ය අය කෑෂ් ඩිපොසිට් කරලා ඇඩ්වාන්ස් පේමන්ට් කරලා ඒක කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාලට මෙතන රුපියල් 12,000 ලිමිට් කරලා තියෙන අපි කෑෂ් ඔන් ඩෙලිවරි. ඒ කියන්නේ ගෙදරට ආවහම ගෙවන්න රුපියල් 12,000ක් දක්වා දෙනවා. ඊට එහා ඔයාලට ඕනෑම මිල ගානකට ගන්න පුළුවන්. මෙන්න ලයිට් කලර් එක. මෙන්න ලයිට් කලර් එක. මේකෙනුත් තියෙනවා. මේක ඔක්කොම ඉම්පෝටඩ් ඩෙනිම්, හරිම ක්වොලිටි ඩෙනිම්. මේ තියෙන්නේ මෙන්න මේක පෑන්ට් එක. මේ තිබ්බහම හිලෝ කිටි වැහෙනවා. ඒක මං කොයි වෙලාවෙත් මේ පෑන්ට් එකට යටින් මේක දාන්න යනවා. මොකද හරි ලස්සනයි. හරිම යුනික් කිට් එකක් තමයි. මං හිතනවා ඔයාලට ගොඩක් ශ්‍රී ලංකාවේදී හොයාගන්න අමාරුයි මේ වගේ ඒවා ඇති. හැබැයි හරිම අන්කොමන් නේ. ගොඩක් තැන්වල නැහැ මේ වගේ ඇඳුම්. ඉතින් ඒ වගේ ගොඩක් තැන්වල හොයන ඇඳුම් වර්ග ගන්න එන්න සම්මානියකට මහරගම හයි ලෙවල් රෝඩ් එකේ කීල්ස් එක ඉදිරිපිට තියෙන්නේ. මෙන්න මේ ඩෙනිම් එකත් හරිම ක්වොලිටි ඩෙනිම් ෆ්‍රොක් එකක්. මම මේකත් පොඩ්ඩක් ඔයාලට ෆිට් ඔන් කරලා පෙන්නන්නම්. හරි, ඔන්න ඒ ඩෙනිම් ෆ්‍රොක් එකත් අරන් ආවා. මං හිතනවා මෙන්න මේ ෆ්‍රොක් එකත් අර ඉන්දියන් ෆ්‍රොක් වගේ තව කාලයක් යද්දි ට්‍රෙන්ඩි වෙලා යයිද දන්නේ නෑ. ඉතින් ඔන්න බලන්න සම්මානයක හැම වෙලාවෙම ඔයාලා දන්නවනේ දැන් නේද? මේකත් අවුරුද්දක් දෙකක් වගේ එක එක ඩිසයින් වර්ග අරන් එන්නේ. ඒ මොකද ඒ ඩෙනිම් ෆ්‍රොක් එක මාරම ක්වොලිටි, හරිම ලස්සන ඩිසයින් එනවා සහ බ්‍රෑන්ඩඩ් තත්ත්වයේ තියෙන ඩෙනිම් ෆ්‍රොක් එක. ඉතින් මේකෙත් ගොඩක් ඩිසයින් වර්ග තියෙනවා. ඔයාලා එන්න ෂෝරූම් එකට ආවොත් බලලා ගන්න පුළුවන් එක එක වර්ගයේ ඩිසයින් තියෙනවා. මහරගම හයි ලෙවල් රෝඩ් එකේ කීල්ස් එක ඉදිරිපිට තමයි ෂෝරූම් එක තියෙන්නේ. 20ක් තියෙනවා ෂෝල්ඩර් 20යි. සම්මානි සාරි සෙන්ටර් අපේ Facebook page එක ෆලෝ කරලා ලයික් කරලා තියාගන්න. ඒකෙත් ගොඩක් වෙලාවට මෙන්න මේවල අපි ෆොටෝ ෂූට්ස් කරලා දාලා තියෙනවා. එතකොටත් ඔයාලට ෆිට් ඔන් එක ගැන සහ තියෙන ඩිසයින් ගැන අවබෝධයක් ගන්න පුළුවන්. 23ක් තියෙනවා. 23ක් තියෙනවා කියන්නේ මේක 46කට තියෙනවනේ. ඉතින් 43, 44, 43 වගේ අපි ඔන්ලයින් ගමු. ඇවිල්ලා try කරන්න 44, 45 කෙනෙකුටත් මට හිතෙනවා ඇති කියලා. හැබැයි මං ඔන්ලයින් ඔස්සේ ටිකක් කැමති ඉඩකඩ තියලම කතා කරන්න. පපුව 36 අයත් අඳිනවා මේක කිසි ගැටලුවක් නෑ. 36 ඊට පස්සේ 38, 39, 40, 41, 42, 43 වෙනකන් අඳින්න. උස 43ක් තියෙනවා. හරිම සොෆ්ට්. ඒත් එක්කම අර ඩෙනිම් වල තියෙන්න ඕන ඝනකම ඒ විදිහටම තියෙන හරිම ක්වොලිටි මේ වගේ පොකට්ස් දෙකක් දෙපැත්තෙන් තියෙන. බලන්න මේකත් Hello Kitty design එක තියෙන ගවුම පුරාම. ඔයාලට මතක ඇති මේකේ මම ගෙනාව half to half. පස්සේ තව ඩිසයින් තියෙනවා, ෆ්ලෝරල් ඩිසයින් තියෙනවා තියෙනවා. එන්න ෂෝරූම් එකට මහරගම හයි ලෙවල් රෝඩ් එකේ කේල්ස් එක ඉදිරිපිට ෂෝරූම් එක. ඇවිල්ලා බලලා මේ වගේ ලස්සන ඇඳුම් ගන්න. ලස්සන විතරක් නෙමෙයි අන්කොමන් යුනික් ට්‍රෙන්ඩි ඇඳුම් තමයි සම්මාන එකේ තියෙන්නේ. ඒක මම මේ කියන්නේ නිකන් වචනෙට නෙමෙයි. ඒවා පෙන්න පෙන්න මේවා යුනික් කියන එක ඔබ දන්නවා. විලාසිතා පසුපස හඹා යන කෙනෙක් නම් ඔබ විලාසිතා පිළිබඳ උනන්දු වෙන කෙනෙක් නම් ඔබ අලුතෙන් කියන්න දෙයක් නෑ. මේ ටික දැක්ක ගමන් දන්නවා කොයි වගේ යුනික් ඇඳුම්ද සම්මාන එකේ තියෙන්නේ කියලා. ඉතින් සම්මානි සාරි සෙන්ටර් YouTube channel එක subscribe කරගෙන ඔබ බලන්න අපේ රෙකෝඩින් වීඩියෝ එකක්, ලයිව් වීඩියෝ එකක් හැමදාම දිනපතාම ලස්සන ඇඳුමක් යනවා වීඩියෝ එකක්. ඒ වගේම තමයි දවස් දෙකෙන් දෙකට විතර ලයිව් හෝ මේ වගේ එක ක්වොන්ටිටි එකක් පෙන්නන වීඩියෝස් යනවා. ඒ නිසා මේ ඔක්කොම අපි ෂෝරූම් උත් දානවා. ඔබට මේවම ගන්න ඕන නම් මේ පහුවදාට ෂෝරූම් ආවොත් මේ වීඩියෝ දකින දවසට විශේෂයෙන් දින බලන්න. ඒත් එක්කම තමයි මේ දවස්වල අපේ අර 450 450 WhatsApp අංකේ වැඩ කරන්නේ නෑ. ඒකට එන මැසේජ් පේන්නේ නෑ. ඒ නිසා අපි අලුත් නම්බර්ස් ප්‍රොමෝට් කරගෙන යනවා. ඒ නිසා තමයි මම නම්බර් එකක් සඳහන් කරන්නෙත් නැත්තේ. ඒ වෙලාවට මේ ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එක බලලා මේ දවස් ටිකේ චුට්ටක් ඕක අපි පොඩ්ඩක් මැනේජ් කරගමු. ඉක්මනින් මේ ප්‍රශ්න විසඳ ගන්නකම්. ඒ නිසා බලන්න මේ වෙලාවේ මගේ මේ වීඩියෝ එක මම කතා කරන වෙලාවේ වීඩියෝ එකේ යට යනවා WhatsApp number එක කියලා. අන්න ඒ නම්බර් එකට ඒ වෙලාවට අදාළව දාන්න. හරි. එහෙනම් කරන්න ඕන කොහොමද? අවශ්‍ය ඇඳුම් වල ස්ක්‍රීන්ෂොට්ස් ගන්න රුපියල් 12000ක් දක්වා කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ඊටත් වඩා අවශ්‍ය ඕන අය දාන්න ස්ක්‍රීන්ෂොට්. එතකොට අවශ්‍ය ක්‍රියාමාර්ගය මොකක්ද කියලා අපේ ස්ටාෆ් එක ඔබට කියාවි. ඔබේ නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක ස්ක්‍රීන්ෂොට් එවන එක තමයි සරලම කාරණේ ඔන්ලයින් ඔස්සේ ඇවිල්ලා ගන්න ඕන නම් මහරගම හයි රෝඩ් එකේ කේල්ස් එක ඉදිරිපිට මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරගන්න සම්මානි සාරි සෙන්ටර් YouTube channel එක. ගිහින් එන්න. ස්තුතියි..